කස්ටිය ඔයාලව සාදරයෙන් පිළිගන්නවා සුදු දෝනි YouTube channel එකට. ගෙදර කොස් තියනවද? කොස් ගෙඩියක් ඔහේගේ මුල්ලකට කරලා තියනවද? හැමදාම කිරි කොස් මැල්ලුම් කොස් අරවා මේවා කාලා එපා වෙලාද තියෙන්නේ. එන්න සුදු දෝනි වලට අරන් ආවා. කොස් වලින් දාන්න පුළුවන් අලුත් වැඩක්. හරි. ඔයාලා දන්නවද මේ කොස් වල තියෙන ගුණය ගැන? ඉතින් මේ කොස් වල පුළුවන් ලෙඩ රෝග 35ක් හොඳ කරන්න. ඉතින් මේ හොඳ කරන්න පුළුවන් මේ කොස් වල අඩංගු වෙන පෝෂණ කොටස්. පෝෂදායී ගුණ 38ක්. හරි. මේවා කී හිටියොත් මේක හදන්න වෙන්නේ නැහැ. සර්ච් කරලා බලන්නකෝ මොනවාද ගුණ කියලා. හරි. එන්න එහෙනම් හදමු කොස් කෑම. මේ තියෙන්නේ සෝදලා පිරිසිදු කරගත්ත කොස් ඇට අයින් කරගත්ත කොස් මදුරු ටික ග්‍රෑම් 500ක් විතර. මෙතන තියෙනවා පොල් ගෙඩි බාගයක පොල්, සුදු ලුණු බික් 7-8ක්, ඉඟුරු කැබැල්ලක්, අමු මිරිස් කරල් 3-4ක්, වේලිච්ච මිරිස් කරල් 3-4ක් 5ක්, ලොකු ලුණු. මෙතන තියෙන විදිහටම ඔයාලට ගන්න ඕනේ නැහැ. ඔයාලා කන්න කැමති ප්‍රමාණයට රස අනුව ගෙදර තියෙන විදිහට හදා ගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහකට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. හරි, අපි තව බලමු මොනවද ඕනේ කියලා. අපිට ඕනේ කොස් ඇට ටික. මෙහෙමයි ඔයාලට කොස් ඇට ඕන නම් දාගන්න පුළුවන්. නැත්තම් කමක් නැහැ. ඊළඟට ඕනේ අපිට ලුණු, සූදුරු, මහදුරු, අබ, උළුහල්, කුරුඳු කෑල්ල. මේ වගේ පොඩි තේ හැන්ද වගේ තමයි ඕනේ වෙන්නේ. හරි. මෙන්න තියෙනවා අපි දැන් කපා ගන්නවා කොස් මදුළු ටික කෑලි වලට. ඔයාලට පුළුවන් මීට වඩා දැන් මේක පැහිලා වැඩි කියලා හිතෙනවා නම් තව පැහිලා අඩු කොස් මදුළු ගන්න පුළුවන් ඔයාලට. මේක මේ විදිහට කපා ගන්න පුළුවන්. කොටුවට ඕන නම් කොටුවට කපා ගන්න පුළුවන්. හරි. අපි එන ටට්ටක් ගාලා කොස් මදුළු ටික කපා ගමු. ඔන්න දැන් කොස් මදුළු ටික කපාගෙන ඉවරයි. මේ තියෙන්නේ කපාගත්ත කොස් කැබලි ටික. මෙන්න තියෙනවා අපි තලාගත්ත කොස් ඇට ටික. හරි. අපි මේ දෙකම එකට දාලා තඹ ගන්නවා. රයිස් කුකර් එකේ තමයි තඹ ගන්නේ. පොඩ්ඩක් වතුර ටිකක් උඩින් ඉහලා හුමාලෙන් තමයි මේක තැම්බෙන්න ඕනේ. මෙහෙම නැත්නම් ඔයාලට කැමති විදිහකට මේක තඹ ගන්න පුළුවන් ලිපට තියලා අඩු ගින්දරේ. අපි මේක තැම්බෙනකන් යන් තව වැඩ තියෙනවා. ගාගමු අපි ගාගමු පොල් ටික අපි ගාගමු ඉක්මනට ගාමු. හරිම කම්මැලිනේ පොල් ගන්න. මෙන්න තියෙනවා ගාගත්ත පොල් ටික. හරි. අපි ඒක තැම්බෙනකන් ලොකු ලුණු ටික, වේලිච්ච මිරිස්, අමු මිරිස් කපාගෙන, සුදු ලුණු ඉඟුරු තලාගෙන, කරපිංචා රම්පේ මේ හැමදේම ලෑස්ති කරගමු. මෙන්න තියෙනවා අපි කපාගෙන, කොටාගෙන, තලාගෙන ලෑස්ති කරගත්ත අයිටම් ටික. හරි. මෙන්න සුවඳයි. මෙන්න තියෙනවා තඹගත්ත කොස් ටික. අපි කොස් ඇටත් එක්කම දාලා තඹලා තියෙන්නේ. ඔයාලට කැමති නම් එහෙම නැතුව තඹ ගන්න පුළුවන්. මෙන්න තියෙනවා ඕන කරන හැම අයිටම් එකක්ම මෙතන. හරි. අපි මේ ටිකත් අරගෙන යන්න ඉක්මන් කරමු. කුස්සියට දුවමු එහෙනම්. මේ වගේ භාජනයක් ගන්න, තාච්චියක් ගන්න, ඕනම කැමති ගෙදර තියෙන ඕනම එකක් අරන් පත්තු කරගන්න ලිප. දාගන්න තෙල් ටික. තෙල් වැඩි කරගන්න එපා. තෙලේ වැඩි කියයි. හරිද? අබ ටික දාගත්තා. පට ගාලා බෙදෙන්න දෙන්න. ඊට පස්සේ අපි ලුණු ටික දාගන්නවා. ඔක්කොම දාගන්නේ. පොඩ්ඩක් ඉතුරු කරගන්නවා. සුදු ලුණු ඔක්කොම ටික දාගන්නවා. ඉඟුරු ටික දාගන්නවා. හරි. අපි මේ තෙලේ දැන් ටෙම්පරාදු වෙන්න දෙනවා. පොඩ්ඩක් මැලවෙන්න දෙනවා මේක. මම හිතනවා අපි ඔක්කොම ටෙම්පරාදු දාලා තියෙනවා කියලා. හරි. හොඳට හැදෙන්න අරින්න කලවම් කරගන්න දැන් මේක. මේ වෙලාවේ ලිපේ ගින්නර වැඩියෙන් තියෙන්නේ. يعني ගොඩාක් වැඩි නෙමෙයි. යම් මැලෙන්න හරින්න එක. වැඩි වෙනවා අප්පා.
මැලවෙන අතරතුරේ හරි ඔන්න දාගන්න සූදුරු මාදුරු උළුහල් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න ඔන්න රම්පේ කරපිංචා ආමු මිරිස් ඔක්කොම ටික දාගත්තා කලවම් කරමු දැන් සුවඳයි මේක දැන් දාගන්න අපි වේලිච්ච මිරිස් ටික දාගන්න හොඳට කලවම් කරන්නයි තියෙන්නේ කූ ඉක්මන් කරන්න ඕම නම් බෑ හොඳේ හරි මම කලවම් කරන්නකෝ ඔව් ඔයා හිතන එක ඇත්ත මේක මීට වඩා රසට හදන්න පුළුවන් මම මේ ඔය ගෙදර අහුවෙච්ච අනම්මනන් ටික දාලා හදන්න නෙමෙයි යන්නේ ඔයාලට පුළුවන් ඔන්න ඕහෝ දැන් ගින්දර අඩු කරගත්ත මේ වෙලාවේ දැන් ලුණු ටික දාගත්තා ලුණු ඔයාලගේ ගානට දාගන්න ඔයාලට ඇති ගානට ඊට පස්සේ අපි කෑලි මිරිස් පොඩ්ඩක් දාගත්තා ඒක ගොඩක් කර වෙන්න දෙන්න එපා එහෙම වුණොත් කෑලි මිරිස් එක කළු වෙන්න පුළුවන් එතකොට තිත්ත ගතියක් එන්නත් පුළුවන් හරි සුවඳ හොඳටම හොඳයි දැන් අපි පොල් ටික දාගන්නවා පොල් ඔක්කොම දාගන්නේ පොල් ටිකක් දාගෙන හොඳට කලවම් කරනවා ඔව් මම මොකද්ද හිටියේ එයා හිතපු දේ හරි කියලා අපිට කැරට් ලීක්ස් ඉස්සෝ මොන හරි මස් జాතියක් අපිට ඕන දේ මේකට එකතු කරගන්න පුළුවන් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ වෙජිටේරියන් විදිහට කන්නත් පුළුවන් non වෙජිටේරියන් විදිහට කන්නත් පුළුවන් ඉතින් ඔන්න අපි කොස් දාගත්ත මේ වෙලාවේදී කොස් එකට මෙහෙමයි කොස් ඔක්කොම දාගන්න හදන්න එපා එතකොට කලවම් මේක කලවම් වෙන්නේ නැති වෙනවා ඉතින් අපි කොස් භාගයක් දාගෙන හොඳට කලවම් කරනවා මේක අම්මේ සුවඳ දැන් නම් කනට කෙලත් උන්නෝ බඩගිනි ගොඩක් වැඩි වෙලා තියෙන්නේ මෙන්න දාන සෝයා සෝස් මම මේ සෝයා සෝස් එකේ පුංචි රහසක් කියලා දෙන්නද ඒක කියලා දුන්නේ මගේ අම්මා මොකද්ද දන්නවද මේ සෝයා සෝස් හරි අපි රසකාරකයක් විදිහටත් පාවිච්චි කරනවා පාට ගැනීම කියන්නේ වර්ණකාරකයක් විදිහටත් පාවිච්චි කරනවා මේ සෝයා සෝස් එකේ පුංචි රහසක් තියෙනවා ඉන්නකො කියන්න අපි දැන් මෙතන අර ඉතුරු කරගත්ත ලුණු ටිකෙන් ටිකක් ආය දානවා ආය අපි මේකට පොල් ටිකක් දානවා ඔක්කොම නෙමෙයි අර ඉතුරු වෙච්ච පොල් ටිකෙන් තව ටිකක් මේකට දාලා ඉතුරු කොස් ටිකක් දාලා හොඳට කලවම් කරන්නයි යන්නේ මේ අතරතුරේ මං කියලා දෙන්නම්කෝ මොකද්ද සෝයා සෝස් වල තියෙන රහස කියලා. කොස් කහපුවාම ටිකක් බඩ පිපෙනවා වගේද? ඒකින්ද කොස් කන්න අකමැතිද? මෙන්න තියෙනවා ඒකට විසඳුම. අද්දුටුයි ප්‍රත්‍යක්ෂයි. මේකෙන් ටිකක් වැඩිපුර දාලා කෑවහම ඒ කියන්නේ සෝයා සෝස් දාලා කෑවහම බඩ පිපෙන එක අඩුයි. බඩේ අමාරුවට බඩ පිපුණමට ඒක මොනා කරත් හරියන්නේ නැත්තම් සෝයා සෝස් එකේ චූටි හැන්දක් කඩට දාගන්න. ඇත්තටම මේක හොඳටම හොඳයි. හොඳ බෙහෙතක්. මේ දෙවෙනි පාර එකතු කරගත්ත කොස් ටිකට ආයෙ සෝයා සෝස් ටිකක් දැම්මා. හරි. හොඳට කලවම් කරමු එහෙනම්. දැන් නම් බලාගෙන ඉන්නත් බෑ අනේ. ඇත්තටම මේකට ඔයාලට තව පුළුවන් දේවල් එකතු කරලා ගෙදර තියෙනවා නම් හදාගන්න. මේක ශනිකව. ඉක්මනින්ම හදාගන්න තමයි මේ පෙන්නන්නේ. සුවඳ නම් මාරයි. හරි අපි මේකට ඉතුරු ලුණු ටික දානවා. ලුණු ඔක්කොම ටික දාගන්න. ඊට පස්සේ ඉතුරු වෙච්ච පොල් ඔක්කොම ටිකක් දාගන්න. ඔක්කොම ටිකක් දාගෙන වැඩි ඉවර කරන්නයි ලං වෙන්නේ. දැන් හොඳට කලවම් කරන්නකෝ මේක. ඉතින් ඔයාලට මතක් කරනවා අපේ මේ YouTube channel එක. ඔයාලට තවත් මේ වගේ අලුත් කෑම වෙනස් විදිහකට හදන දේවල් බලන්න ඕන නම් සුදු දෝනි YouTube channel එක
subscribe කරලා තියාගන්න. දාන වීඩියෝ එක ඔක්කොම ඔයාලට පෙන්නයි. වැඩේ ඉවරයි. අනේ හරිම cute කොස් බබෙක්. කන්න හිතෙන්නේ නැහැ මෙයා දැක්කම නම්. හරි එන. එන්නකෝ රස බලමු. තඩි මිරිස් කෑල්ලකුත් ආව නේද? හරිම රසයි. මේක නම් කමු. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක ඔයාලා හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, හදලා බලන්න අනිවාර්යයෙන්ම. තව කට්ටියට මේක හදලා බලන්න share පාරකුත් දාන්න හොඳේ. එහෙනම් අදට අපි යනවා තවත් මේ වගේ රස කෑමක් අරගෙන ආයෙත් ඔයාලා ගාවට එන්නම්.